ආයුබෝවන්, ඔබට සුබ දවසක්. සතියේ විශේෂ සුබ නැකත් 2025 වර්ෂයේ දෙසැම්බර් මස 4 වෙනිදා සිට 11 වෙනිදා දක්වා. අධ්‍යාපන ක්ෂේත්‍රයේ විවිධ කටයුතු ඇරැඹීමට දෙසැම්බර් මස 4 වන බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 8:24ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 6 වෙනි සෙනසුරාදා උදේ 7:44ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 7 වෙනි ඉරිදා උදේ 8:56ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:54ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වෙනි අඟහරුවාදා උදේ 8:25ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:23ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8:16ට උතුර බලා සුබයි. තරඟකාරීත්වය මත කරනු ලබන විවිධ සුබ කටයුතු සඳහා දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:55ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 6 වෙනි සෙනසුරාදා උදේ 8:13ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 7 වෙනි ඉරිදා උදේ 8:58ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:54ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වෙනි අඟහරුවාදා උදේ 7:56ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වෙනි අඟහරුවාදා උදේ 7:56ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:51ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8ට උතුර බලා සුබයි. වෙළඳ ව්‍යාපාර කර්මාන්ත ඇතුළු විවිධ සුබ කටයුතු ඇරැඹීමට දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:55ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 7 වෙනි ඉරිදා උදේ 8:57ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 8:57ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:10ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වෙනි අඟහරුවාදා උදේ 7:57ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:52ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8:02ට උතුර බලා සුබයි. ලොතරැයි සහ ධනලාභ ලැබීමට ලොතරැයිපත් මිලදී ගැනීමට දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට සිට 8:08 දක්වා උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:55 සිට 11:07 දක්වා උතුර බලා සුබයි. දෙසැම්බර් මස 6 වෙනි සෙනසුරාදා උදේ 8:13 සිට 8:25 දක්වා දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 7 වෙනි ඉරිදා උදේ 8:56 සිට 9:08 දක්වා දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:08 සිට 9:20 දක්වා නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වෙනි අඟහරුවාදා උදේ 7:58 සිට 8:08 දක්වා නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:51 සිට 8:03 දක්වා උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8 සිට 8:12 දක්වා උතුර බලා සුබයි. ලදරුවන්ට බත් කැවීමට දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:55ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:10ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8:07ට උතුර බලා සුබයි. ලදරුවන්ට කන් විදීමට දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වෙනි බ්‍රහස්පතින්දා උදේ 8ට උතුර බලා සුබයි. ලදරුවන්ගේ හිස කෙස් කැපීමට දෙසැම්බර් මස 4 වෙනි බ්‍රහස්පතින්දා උදේ 7:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වෙනි සිකුරාදා උදේ 10:55ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 7 වෙනි ඉරිදා උදේ 8:56ට දකුණ බලා සුබයි. දෙසැම්බර් මස 8 වෙනි සඳුදා උදේ 9:08ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වෙනි බදාදා උදේ 8:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වැනි බ්‍රහස්පතින්දා උදේ 8:02ට උතුර බලා සුබයි. කල්කිය රෝග සඳහා ප්‍රතිකාර ලබා ගැනීමට අදාළ ආයතනවල වෛද්‍යවරු හමු වීමට යාමට. දෙසැම්බර් මස 4 වැනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට දකුණු පය පෙරට තබා උතුර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 5 වැනි සිකුරාදා උදේ 10:57ට වම් පය පෙරට තබා උතුර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 6 වැනි සෙනසුරාදා 8:15ට දකුණු පය පෙරට තබා දකුණ බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 7 වැනි ඉරිදා උදේ 8:57ට දකුණු පය පෙරට තබා දකුණ බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 8 වැනි සඳුදා උදේ 10:07ට වම් පය පෙරට තබා නැගෙනහිර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 9 වැනි අඟහරුවාදා උදේ 7:48ට දකුණු පය පෙරට තබා නැගෙනහිර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 10 වැනි බදාදා උදේ 17:10ට වම් පය පෙරට තබා උතුර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 11 වැනි බ්‍රහස්පතින්දා උදේ 8:12ට දකුණු පය පෙරට තබා උතුර බලා පිටත් වීම සුබයි. ධීවර කටයුතු, නඩු හබ මනාලියන් බැලීමට, මැණික් කෙරීමට ඇතුළු විවිධ සුබ කටයුතු ඇරැඹීමට පිටත් වීමට. දෙසැම්බර් මස 4 වැනි බ්‍රහස්පතින්දා උදේ 7:56ට උතුර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 5 වැනි සිකුරාදා උදේ 10:57ට උතුර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 6 වැනි සෙනසුරාදා උදේ 8:15ට දකුණ බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 7 වැනි ඉරිදා උදේ 8:57ට නැගෙනහිර බලා පිටත් වීම සුබයි. දෙසැම්බර් මස 8 වැනි සඳුදා උදේ 9:08ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 9 වැනි අඟහරුවාදා උදේ 7:56ට නැගෙනහිර බලා සුබයි. දෙසැම්බර් මස 10 වැනි බදාදා උදේ 8:56ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වැනි බ්‍රහස්පතින්දා උදේ 8:02ට උතුර බලා සුබයි. මැටි ආශ්‍රිත කර්මාන්ත සඳහා උළු ගඩොල් ව්‍යාපාර ආදී කර්මාන්ත ව්‍යාපාර ඇරැඹීමට. දෙසැම්බර් මස 4 වැනි බ්‍රහස්පතින්දා උදේ 7:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 5 වැනි සිකුරාදා උදේ 10:55ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 10 වැනි බදාදා උදේ 8:57ට උතුර බලා සුබයි. දෙසැම්බර් මස 11 වැනි බ්‍රහස්පතින්දා උදේ 8ට උතුර බලා සුබයි. ඉතින් මේ වගේම ලබන සතියේදී සතියේ විශේෂ සුබ නැකත් සමගින් ඔබගේ ඉදිරි කටයුතු සාර්ථක කරගන්න රැගෙන එනවා. ඉතින් ඒ ලද සැනින්ම නැරඹීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකනය ක්‍රියාත්මක කරලා තියාගන්න. ඔබට සුබ දවසක්..